ආදරයෙන් සාදරයෙන් ඔයාව අදත් පිළිගන්නවා ඔන්ලයින් හෙල්ප් ස්ටුඩියෝ එකට. අපි හැමෝම කැමති සාර්ථක වෙන්න. නැත්නම් අපි හැමෝම කැමති දියුණු වෙන්න. හැබැයි මේ හැමදේම කරනකොට අපි හැමෝම කැමති අඩුවෙන් මහන්සි වෙලා වැඩි ප්‍රතිලාභයක් ගන්න. ඒ කියන්නේ අඩුවෙන් මහන්සි වෙලා වැඩියෙන් ඉක්මනට දියුණු වෙන්න පුළුවන් නම් අපි හැමෝම කැමති. ඒක අපි හැමෝගෙම හිතේ තියෙන අපි හැමෝම ප්‍රාර්ථනා කරන දෙයක්. අද මම ඔයත් එක්ක කතා කරන්න දන්නේ අන්න ඒ වගේ ක්‍රමවේදයක් ගැන. මේ ක්‍රමවේදය හඳුන්වන්නේ 80 20 ක්‍රමවේදය නැත්නම් 20 80 ක්‍රමවේදය කියලා තමයි මේ ක්‍රමවේදය හඳුන්වන්නේ. තව විදිහකින් කිව්වොත් මේක තව විදිහකින් හඳුන්වන්නේ පොටේටෝ මූල ධර්මය කියලා තමයි මේක මම මේ කතා කරන ක්‍රමවේදය හඳුන්වන්නේ. මේ ක්‍රමවේදය අනුව පොටේටෝ කියන විදිහට ඔයාගේ සතුටෙන් 80%කට හේතුවක් වන්නේ ඔයාගේ ළඟින්ම ඉන්න 20%ක් වගේ සුළු පිරිසක්. ඒ කියන්නේ ඔයාගේ 20%ක් වගේ සුළු පිරිසක් තමයි තීරණය කරන්නේ ඔයා සතුටින් ඉන්නවද අසතුටින් ඉන්නවද කියලා. මං හිතන්නේ ප්‍රශ්නකාරී වෙන්නේ නැති. හරි. අද වීඩියෝ එකෙන් අපි මේ ගැන සම්පූර්ණයෙන් කතා කරමු. තාමත් අපි ඔන්ලයින් හෙල්ප් ස්ටුඩියෝ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. අමතක නොකර bell icon එක click කරන් යන්න. එතකොට මම මේ වගේ අලුත් වීඩියෝස් upload කරපු ගමන්ම ඔයාට ඉක්මනින්ම ඔය ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි අද වීඩියෝ පටන් ගමු. ඔන්ලයින් හෙල්ප් ස්ටුඩියෝ කියන නැත්නම් ඔන්ලයින් හෙල්ප් ස්ටුඩියෝ with චන්දිම වෙනුවෙන් ඔයත් එක්ක කතා කරන මම චන්දිම. ඔයා තවමත් අපේ පරණ වීඩියෝස්, ඒ කියන්නේ අපි කලින් කතා කරපු වීඩියෝස් බලලා නැත්නම් පළ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම link ටික දාන්නම්. එහෙම නැත්නම් උඩ කාඩ්ස් එකක් දාන්නම්. ඒ link වලින් ගිහලා ඔයාට අපේ පරණ වීඩියෝස් බලන්නත් පුළුවන්. මම ඔයාට පටන් ගන්නවා කිව්ව දෙයක් ඔයාට ටිකක් ප්‍රශ්නයක් ඇති වෙන්න ඇති. මම ඔයාට කිව්වා ඔයාගේ සතුටෙන් 80%කටම හේතුවක් වන්නේ ඔයාගේ ළඟින්ම ඉන්න 20%ක් වගේ සුළු පිරිසක් කියලා. ඇත්ත. ඒක වෙන්නේ මෙහෙමයි. ඉතාලියේ 1900 වර්ෂයේ ජීවත් වුණු ආර්ථික විද්‍යාඥයෙක් කන විල්ෆ්‍රෙඩෝ පෙරේටෝ තමයි මේ සංකල්පය ඉදිරිපත් කරන්නේ. මේක පෙරේටෝ රීතිය කියලා තමයි හඳුන්වන්නේ. විල්ෆ්‍රෙඩෝ පෙරේටෝ තමන්ගේ ගෙවත්ත දිහා හොඳට අධ්‍යයනය කළ බලනවා. අධ්‍යයනය කරනකොට ඔහුට තේරෙනවා මෙහෙම දෙයක්. ඔහුගේ ගෙවත්තේ තියෙන කෝපි වගාවේ සාර්ථක බීජය නැත්නම් කෝපි වගාවෙන් ඔහුට ලැබෙන අස්වැන්නෙන් 80%කට මේක අස්වැන්නෙන් 80%කටම හේතු වෙලා තියෙන්නේ මුළු කෝපි වගාවෙන් 20%ක වගේ බීජ ප්‍රමාණයක්. ඉතින් මේක ඔහුට ලොකු ප්‍රශ්නයක්. ඔහු මේක තවදුරටත් අධ්‍යයනය කරනවා. අධ්‍යයනය කරාට පස්සේ ඔහුට පේනවා මෙහෙම දෙයක්. මුළු ඉතාලියම ඔහු ජීවත් වුණ ඉතාලියේ මුළු භූමි ප්‍රමාණයෙන් 80%කටම හිමිකම් කියන්නේ මුළු ජනගහනයෙන් 20%ක් වගේ සුළු පිරිසක් කියලා. දැන් ඔහුට මේක ප්‍රශ්නයක්. ඔහු මේ සමගම මේ දේවල් ඔහුගේ මතයත් එක්ක ඔහුගේ ගණනය කිරීම ඔහුගේ නිගමන පරීක්ෂණත් එක්කම තමයි අවසානයේදී ඉදිරිපත් කරන්නේ පෙරටෝ රීතිය. පෙරටෝ රීතියද ඔහු කියනවා කිසියම් දෙයක කිසියම් ක්‍රියාවලියක ප්‍රතිඵලයක 80%ටම හේතුවක් වන්නේ ඒ ක්‍රියාවලිය සඳහා කරන යෙදවීම් වලින් 20%ක් කියලා. ඒ කියන්නේ සරලවම කිව්වොත් එහෙම මොකක් හරි අවුට්පුට් එකකට එහෙම නැත්නම් මොකක් හරි රිසල්ට් එකකට හේතුවක් වන්නේ ඒ කියන්නේ රිසල්ට් එකක හේතුවට අපි දෙන ඉන්පුට් එකෙන් ඇක්ටිවිටිස් වලින් 20%ක් තමයි බලපාන්නේ ඒ රිසල්ට් එකෙන් 80%කටම. මේ කතා කරන දේ මේ කතා කරන සංකල්පය අපි තව ටිකක් හොයමුලුවොත් බලන්න පුළුවන් අපිට මේක අපි ජීවත් වෙන සමාජයේ අපි ජීවත් වෙන වටපිටාවේ මේක අපිට හිමම දකින්න ලැබෙන නේද කියලා. පෙරේටෝ මේ කියන විදිහත් එක පෙරේටෝ කියන්නේ හැමදේම එකපාර බදාගන්න නැතුව අවශ්‍ය මූලික දේවල් විතරක් කරන් ගියොත් ඔයාලට අනිත් දේවල් ටික ලබා ගන්න පුළුවන් කියලා. උදාහරණයකට තව කිව්වොත් එහෙම අපි හිතමු ගිටාර එකක්. ගිටාර එකක් ගත්තට පස්සේ ඔය ගිටාර එක ගැන ගිටාර එකේ තත් ගැන ගිටාර එකේ ගහන්න ඕන විදි ගැන රිද්ම් ගැන රොමියෝ ගැන මේ හැමදේම එකපාර ඉගෙන ගිරලා මේ ගිටාර එක ප්‍රැක්ටිස් කරනවට වැඩිය ගිටාර එකක ඔයාලට 80ක් දක්වා හොඳ ප්‍රවීණ ගිටාර වාදකයෙක් වෙන්න පුළුවන්. ලේසියෙන් පහසුවෙන්ම ඔයාලට ගිටාර එකේ බේසික් දේවල් 20%ක් ඉගෙන ගන්න පුළුවන් නම් ඉතුරු ඔයාලට ප්‍රතිඵල 80ක් ගන්න එක අපහසුයක් නෙවෙයි කියලා පෙරේටෝගේ මේ සංකල්පය අපිට තේරෙනවා. තව විදිහකින් කිව්වොත් එහෙම ඔයාලට පිහිනන්න ඉගෙන ගන්න ඕන. ඉතින් ඔයා පිහිනන්න ඉගෙන ගන්න ඕනාට පස්සේ අපි දන්න පිහිනුම් ක්‍රම ගොඩක් තියෙනවා. ලයාර, පසුබසාර, සමනලාර මේ වගේ ගොඩක් පිහිනුම් ක්‍රම තියෙනවා. ඉතින් ඔයා පටන් ගන්නකොටම ඔක්කොම පිහිනුම් ක්‍රම ටික අනුගමනය කර ඔක්කොම පිහිනුම් ක්‍රම තමයි හොයන්නේ නැතුව ඔයාලට පුළුවන් නම් බේසික් දේවල් ටික. ඒ කියන්නේ පළවෙනි දේ කිව්වොත් ඔයා පිහිනනවා නම් මුලින් ඉගෙන ගන්න ඕන
කොහොමද ජලය මත පාවෙන්නේ කියලා. ඊට පස්සේ ජලය මතදී හුස්ම ගන්න කොහොමද කියලා. මේ වගේ බේසික් දේවල් 20ක් වට කම්ප්ලීට් කරගන්න පුළුවන් නම් ප්‍රතිඵලය, ඒ කියන්නේ පිහිනීම කියන ප්‍රතිඵලයේ 80ක් කලා පහසුවෙන් ගමන් කරන්න පුළුවන්. අපි දැන් මේ දේ සම්බන්ධ කරන අධ්‍යාපනයට. අධ්‍යාපනය ගත්තොත් එහෙම සාමාන්‍ය කිව්වොත් එහෙම පොතක් ගත්තොත් එහෙම අපි කියමු ඒ පොත වල සම්පූර්ණයෙන් පාඩම් කරලා ඉවර කරන්න, සම්පූර්ණයෙන් පොත කියවලා ඉවර කරන්න අපි කියමු පැය 20ක් යනවා කියලා. ඔයාගේ උමනාව තියෙන টොප් ක්ලාස් එකක් ගන්න නෙවෙයි නම් ඔයාට උමනාව තියෙන ක්‍රිටිකල් පාස් එකක් දාලා පාස් වෙන්න නම් ඔයා පැය 20ක් තිස්සේ පොත කියවන එක කිසිම තේරුමක් නැත්තේ නැහැ. ඔයාට පුළුවන් නම් පැය 20ක් ඔය පොතට නාස්ති කරන්න නැතුව පැය 2ක් අරගෙන පොතේ තියෙන අපි මේ කතා කරන වැදගත් කරුණු වලින්, ඒ කියන්නේ පොතේ මූලික හරයෙන් 80%කට හේතුවක් වන්නේ මුළු පොතේ තියෙන කරුණු වලින් 20%යි. ඔයාට පුළුවන් නම් බේසික් දේවල් ටික ඔය පොතෙන් අරගන්න පැය 2ක් මහන්සි වෙලා බේසික් දේවල් ටික අරගන්න. ඒ කියන්නේ අපි කිව්වොත් එහෙම පොතේ පටුන දිහා ඔයාලා පෙළවතක් නම් පොතේ පටුන දිහා බලලා, එහෙම නැත්නම් ඔයා පොතේ කන්ටෙන්ට් එක දිහා බලලා අයිඩියා කරන් ඉවරලා බේසික් දේවල් ටික කොට පැය 2ක් මහන්සිලා හොයාගන්න පුළුවන් නම් ලේසියෙන් පහසුවෙන් ඔයාට අපි කතා කරන මේ 80 කියලා අක්කේ කරා 80 ප්‍රතිඵල කතා ලේසියෙන් ගන්න පුළුවන් එක තමයි පෙරටෝ කියන්නේ. පෙරටෝගේ මේ සංකල්පයත් එක්ක අපට අවසානයේ ඉන්න පුළුවන් නිගමනය තමයි අපිට කිසියම් දෙයක සාර්ථකත්වයට පත් වෙන්න ඕන නම්, සාර්ථකත්වයක් කරා යන්න අවශ්‍ය නම් හැමදේම එකවර බදා ගන්න නැතුව අපි වඩාත් අවධානය යොමු කරන්න ඕන මොනවද කියලා තෝරලා බේරලා අරගෙන ඒ දේවල් ටික, ඒ කියන්නේ මෙතන කතා කරන පෙරටෝ විදිහට නම් 120 මොකක්ද කියලා හරියට හඳුනාගත්තොත් එහෙම ඒ 120ට අවශ්‍ය කරන දේවල් ටික දීලා අවශ්‍ය කරන අවධානය දුන්නොත් එහෙම ලේසියෙන් පහසෙන් අපිට 80 කියලා අක්කය කරා යන්න පුළුවන්. උදාහරණයක් ගත්තොත් එහෙම අපි කතා කරොත් එහෙම පොතක තියෙන 80ක් වැදගත් කරුණු අපිට ඒ පොතේ 20ක් පිටුව පාවිච්චි කරලා බලා ගන්න පුළුවන්. තවදුරටත් කිව්වොත් එහෙම ඔයා අවස්ථාවන් සඳහා අඳින 80ක් අවස්ථාවන් සඳහා අඳින්නේ ඔයාගේ මුල් වැඳුම් වලින් 20ක් කියලා මං කිව්වොත් ඔයත් හිතලා ගන්න මේක ඇත්තද නැත්තද කියලා. තවදුරටත් මේක දිනුන හිතුවොත් එහෙම ඔය ව්‍යාපාරයක් කරන කෙනෙක් නම් ඔය ව්‍යාපාරයත් එක්ක දන්නවා ඔයාගේ ව්‍යාපාරයෙන් ලැබෙන ලාභය නැත්නම් ඔයාගේ ව්‍යාපාරයට ලැබෙන ලාභයත් එක්ක ඒ ලාභය තීරණය කරන්නේ ඔයාගේ ඉන්න 20ක කස්ටමර්ස්ලා කියලා. ඒ කියන්නේ ඔයාගේ ලාභයෙන් 80%ක්ම තීරණය කරන්නේ ඔයාගේ 20ක කස්ටමර්ස්ලා කියලා. මේක මගේ YouTube එකේ කතා කරොත් එහෙම මගේ YouTube වීඩියෝ වලින් 20ක් තමයි හේතු වෙලා තියෙන්නේ. මගේ viewers-ලා මගේ subscribers-ලාගෙන් 80%කටම හේතුවක් කරලා තියෙන්නේ මගේ YouTube වීඩියෝ 20ක්. දැන් මේක ප්‍රශ්නයක් නේද? මේක හැම දෙයකම ගලපන්න පුළුවන්. ඒ කියන්නේ අපිට කිසියම් දෙයක ප්‍රතිඵලයකට 80%කටම හේතුවක් වන්නේ 20ක්. එහෙනම් අපි කරන්න ඕන කිසියම් දෙයක ප්‍රතිඵලයක් හොඳට ලබා ගන්න 80ක් දක්වා ප්‍රතිඵලයක් කරා යන්න අවශ්‍ය නම් අපි කරන්න ඕන හරිම පහසු දෙයක්. ඒ තමයි අපිට පුළුවන් නම් අර 120 හොයාගන්න. 120 කෙරෙහි අපිට ප්‍රමුඛතාවය දක්වන්න පුළුවන් නම් අපිට ලේසියෙන් පහසුවෙන්ම අපේ සාර්ථකත්වය කරා යන්න පුළුවන්. උදාහරණයක් කිව්වොත් එහෙම අපි හිතමු මුලින් කතා කරා වගේම ඔයාගේ සතුට. ඔයාගේ සතුටෙන් 80%කට හේතුවක් වන්නේ ඔයාගේ වටේ ඉන්න 20ක පිරිසක්. හිතන්න ඔයා දුක් වෙලා, ඔයා දුකින් වැටිලා, ඔයා මනසින් වැටෙන වෙලාවක ඔයා වටේම ඉන්න හැමෝගෙම 100%ක් සතුට වෙන ආසරක් උත්සාහ කරාට 100%ක් හැමෝම සතුට කළා ඔයා ආයසරක් තිබුණු තත්ත්වයට යන්න උත්සාහ කරාට සාර්ථක වෙන්නේ නැහැ නේද? හිතලා බලන්න ඒ වෙලාවට ඔයාට පුළුවන් ඔයා වැඩියෙන් වැදගත් වෙන්නේ. ඔයා වැඩියෙන් අවධානය යොමු කරන්න ඕන අර 120 වාට හොයාගන්න පුළුවන් නම් ඔයාට ලේසියෙන් පහසුවෙන් පුළුවන් ඒ 120ට ඔයාගේ ඒ අවශ්‍යතාවය ඉටු කරන්න නැත්නම් ඔවුන්ට දක්වන්න ඕන සෙනෙහස, ඔවුන්ට දක්වන්න ඕන ඒ අවධානය යොමු කරනවා නම් ලේසියෙන් පහසුවෙන් ඔයාට අර 80 කියන සතුට ඉලක්කය කරා යන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ ඔයාට පෙරේටෝගේ 80% නැත්නම් 20-80 කියන රීතිය අවබෝධයක් එන්නේ පෙරේටෝ රීතිය ගැන. මේ ගැන ප්‍රශ්නයක් මොනවද දෙනම් පළයන් කමෙන්ට් එකක් දාන්න. මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ට බලන්න ෂෙයා කරනවා, ඔයාගේ දායකයන්ට බලන්න ෂෙයා කරන්න. මොකද මේ වගේ දේවල් අපිට පාසලේදී අධ්‍යාපනයේදී හදාරනකොට ලබා ගන්න පුළුවන් දැනුමක් නෙවෙයි. ඉතින් මේ දේවල් අනිත් හැමෝමත් එක්ක අමතක නොකර බෙදා ගන්න මතක් වෙලා ඒ වගේම තමයි ඔයා තවමත් අපේ online help studio channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. අමතක නොකර bell icon එක click කරන් යන්න. එතකොට මෙයාගේ අලුත් videos ඉක්මනින් මම upload කරපු ගමන්ම ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි අදට ඔයගෙන් සමු ගන්න. ඔබට සුබ දවසක්.